ඒ මගේ ලෝකෙ වට කරගෙන මට ගෙන හීන. ඒ දෙන්නෙක් එක්ක බෙදාගෙන කන්න වුණා මගේ නෝනා. ඒ ගුත්තිල මූසිල එකතු වෙලා වැව්වා මගේ වීණා. ඒ ලිප්පු ගැන හොයලා බලලා ලෙඩ කිව්වට දොස්තර මම උඹට ආද වෙයි කිව්වේ හොයලා නෙමෙයි විස්තර. මේ ගෙවල් වලට ගියමු කිව්වම ඒවා දැම්මා පව්වට. උඹේ එක් දවසකවත් කිව්වද බොල මං පුන පුන ඇව්වට. පැනලා යමු කිව්වා මම ගොනා වගේ ඇව්වා. පැනලා ගිහපු මුල් දවසේ මම එළි වෙනකම් බිව්වා. උඹ රහට කෑම ලිව්වා උඹලා අත උඩින්ම කිව්වා නේ. මං අතක් කාලා කටවල් දෙකක් උඹ කනලා කැව්වා. උඹ තරුවක් කරලා මාව පොළවට එවලා අතර මැද්ද කවි කියලා ඒ ලොකු වරදක් කරලා ජීවිත කාලේ පෙර පුර ළඟට ගත්තේ උඹව ඉවලා. උඹ ගියා කටුවත් නොකිය මම කෙල්ලේ මගේ ආදරේ මග හැරලා. උණුහුමට ආස මම දැන් ඉන්නේ සීතලේ. මගේ තනිය රැකේ බයිට් එක සුරුට්ටුවයි බෝතලේ. මේ කලබරව හිටපු මම රැවටුණා උඹේ රැකිලිට හිස් කෝප වටේ තියා මං දැන් කෙල්ලේ ගෙදර යන්නේ රුයි වෙලා. උන් කඳ වගේ මං කඳ මගේ..